යෝ වට්ස් අප් මොකද වෙන්නේ? ආහා ඔන්න මචං අදත් පට්ට පදිරි පිස්සු පීකුදු වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මචං අද වීඩියෝ එක නම් අරන් ඇවිල්ලා තියෙන්නේ උඹලා මචං මේ ගේම් එක ගහන මොබයිල් ගහන කොල්ලෝ කරන ලොකුම ලොකු වැරැද්දක් මචං මේක. ඉතින් මචං මේ PC ගහන ප්ලේයර්ස්ලාට මේ වීඩියෝ එක ඇත්තටම වැදගත් වෙන්නේ නෑ. හැබැයි ඉතින් එයාලත් නිකරුණේ වීඩියෝ එක බලලා යන්න එපා. වීඩියෝ එකට අනිවාර්යෙන් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ඔයාලගේ මොබයිල් ගහන යාළුවෙක්ට හරි තව කෙනෙක්ට හරි ෂෙයා පාරක් දාන්න කියලා ආදරයෙන් සහ ගෞරවයෙන් මතක් කරනවා. ඉතින් මචං මේ වටේ තියෙන බයිලා නැතුව මචං ඇකවුන්ට් එකක් ගන්න කොල්ලෝ සෙට් එක අනිවාර්යෙන්ම WhatsApp group එකට join වෙන්න කියලා මතක් කරනවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන අපේ WhatsApp group එකේ link එක මචං. ඇත්තටම මචං අපේ පරණ channel එක මේ වුණා නෑ නැති වුණා. ඉතින් මේක මට සපෝට් එකක් දෙයි කියලා හිතෙනවා මට ඉස්සරහට යන්න. අපි කොහොම හරි සිලෝන් ලෙපර්ඩ් එකක් ලංකාවල ගේමු දැම්මටම. ඉතින් මචං සුපිරි වීඩියෝ එකක් අද මචං අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මචං ඔයාලා තවමත් මේ ගේම් එක ගහන්නේ මචං පවුඩර් දාලාද? ඒ කියන්නේ මචං මෙන්න මේ විදිහට පවුඩර් ෆෝන් එකට හාලලා ගහනවා නම් මචං ඔයාලා ඒ කරන්නේ ලොකුම ලොකු වැරැද්දක් මචං. මොකද මචං ඔයාලගේ ෆෝන් එකට මචං ඒකේ පට්ට ඩැමේජ් එකක් එනවා මචං. සාමාන්‍යයෙන් මේ දවස්වල ෆ්‍රී ෆයර් ගහන්න පුළුවන් ෆෝන් එකක් සාමාන්‍යයෙන් 20,000ක්වත් අඩුම වෙනවා මචං. එතකොට මචං ඔයාලා පට්ට මුදල් නාස්තියක් තමා කරන්නේ. ඇත්තටම කියන්න තියෙන්නේ මචං දැන් ඔයාලා කියයි ෆෝන් එකට හානියක් වෙන්නේ නෑ, ඩිස්ප්ලේ එකට විතරයි හානියක් වෙන්නේ කියලා. එතකොට මචං ඩිස්ප්ලේ එකට හානියක් වුණත් මචං ඩිස්ප්ලේ එකකුත් රුපියල් 6000ක්වත් වෙනවා මචං. ඉතින් එතකොට ඉතින් ඔයාලා හිතලා බලපල්ලා. ඉතින් දැන් තව කොල්ලෙක් කියයි මචං ඩිස්ප්ලේ එකට හානියක් වෙන්නේ නෑ මචං, මම ටෙම්පර් එකක් ගහලා තියෙන්නේ, ටෙම්පර් එකට තමයි මා කියලා වුණොත් කියලා වෙන්නේ කියලා. ඉතින් මචං ඒත් මචං සාමාන්‍යයෙන් ඔරිජිනල් ටෙම්පර් එකක් ඔයාලගේ ෆෝන් එකට එන ටෙම්පර් එකක් සාමාන්‍යයෙන් 17 1500ක් අතර වෙනවා. ඒත් මචං ඔයාලට ඒ සල්ලි ටිකත් ඉතුරු කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ සුපිරිම සුපිරි ෆින්ගර්ස් දෙකක් යූස් කරන්න ඔයාලට ගේම් ගන්න. මේක සාමාන්‍යයෙන් රුපියල් 300ටත් අඩුයි මං හිතන විදිහට. මම PC ගහන ප්ලේයර් කෙනෙක්, මම මේක වැඩිය දන්නේ නෑ. මට ඒක ඔයාලට කියන්න හිතුණා ඔයාලා මේ කරන ලොකු වැරැද්දක් සල්ලි විනාශ කරන. ඉතින් මචං දුප්පත් කොල්ලෝ ඉන්නවා මචං. එතකොට ඉතින් එයාලා වෙනුවෙන් තමයි මචං මම මේ කරේ. ෆෝන් ගන්න සල්ලි තියෙන කොල්ලෝ කරපල්ලා වැරද්ද තාමත් අවුලක් නෑ. ඉතින් ඒ කියන්නේ මං කියන දේ අහන්න නැතුව කරනවා නම් කරතියව අවුලක් නෑ මචං. මට නෙමෙයි මචං උඹලට තමයි කියන්නේ මං. මට කිසි වැදගත්කමක් නෑ මචං. ඉතින් මචං ඇත්තටම වීඩියෝ එක බලුවට ආදරේ මචං. මේ වැරද්ද හදාගන්න කියලා අනිවාර්යෙන්ම. ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහට සුපිරියටම අරන් එනවා මචං. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම අපිත් එක්ක සෙට් වෙන්න කියලා ආදරෙන් සහ ගෞරවයෙන් මතක් කරනවා. එහෙනම් මචං මං අද ගෙන් යනවා බලන්න සෙට් එකට මුහුණු මිස් ජබුර.